අය බං මෙහෙම වහන්නේ. ඈ කැම් එකට වතුර ගිහිල්ලාද කොහෙද? ඒ ෂොට් එක. ඒ තොප්පිය ගියා, තොප්පිය ගියා, තොප්පිය ගියා, තොප්පිය ගියා. ඇත්තටම ආතල් ගමන වුණාට මර කට්ටක් කන්නේ. ඒ වහිනවා බං. හොඳ කට්ටිය, ඉතින් මාස දෙකමාරකට විතර පස්සේ ඔන්න ව්ලොග් එකක් කරන්න හැදුවා. අද පොසොන් පොය වහිනවා, මේ හොඳටම වහිනවා. දන්සල් වඳින්න යන්නේ. බණ්ඩෝ යන්න එපා කියලා. තව දෙන්නෙක් යනවා අපිත් එක්ක. පේන්නේ නෑ උඩ. හරි බයිසිකලෙන් සෙට් වෙමු. බයිසිකලෙන් යන්නේ පස්සේ. මේට විතරයි වහින්නේ මේ. ඉතින් මම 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 ආ ඉතින් ඉතින් ඉතින්. අර අර යන්න. පොඩ්ඩ ඉන්න. නගපන් නගපන්. නෑ බං. ඔක පිටිපස්සට අරන්. ඉස්සරහට අරන්. නෑ පොඩ්ඩක්. කොහොමද පුට්ටක් කට්ටිය වහිනවා. ආ ඒ ලේන්සු යන්න. අම්මෝ. නේද බං? මං ගත්තේ නෑ ලේන්සු ඔබ ගත්තේ. ඒ ෆෝන් නැත්තේ මෙනවා බං. අලික සෙරප්පු දැන් දාන ඇවිල්ලා. මනවන්න එපා. යන්න බා ඔය කකුල නැමුණොත් දැන් ඉවරම තමයි ඇඟිලි. යකෝ හෙමීට වලයක් උඩ ඉවරයි වගේ. ඒ තොප්පිය ගියා, තොප්පිය ගියා, තොප්පිය ගියා, තොප්පිය. අරුන්ට පස්සේ හෙමීට යන්න බෑ. තොප්පිය ගියා. ආලා කන්න හෙමීට වලයක්. මොන කේන්මක්ද? අපි හයි කැපැසිටි බයික් එක අරන් තියෙන්නේ. හයි කැපැසිටි ස්කූටි ZR එක යනවා මේ. R1 එක යනවා වගේ. මේක පස් දෙනෙක් දාලා ගිහින් තියෙනවා බං. කුඩ නෑ අපි දෙවෙනවා. අන්න සිටියේ ඒ කැම් එක බ්ලර් බං. මෙතන නවත්තන්න බෑ. නෑ නෑ. අය බං මෙහෙම වහන්නේ. යකෝ පල්ලෙහාට ඔය ඔය කට්ටිය අපි දැන් රොඩි දන්සල වැන්දා. ආ කොහෙද යනවා දන්නේ නෑ කොහෙද කියලා. ආ? පොඩ්ඩක් ඉන්න නෑ කොහෙද? කට්ටිය උන් කොහෙද කියනවා දන්නේ නෑ වෙවුලනවා. අයි අයි ඒ වහිනවා හොඳටම. මචං අපි කාලා ඉන්නේ මූව බොරු කියලා එකක් ගමු. අඩෝ මෝ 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 මේ කට්ටිය මොකද මේන් රෝඩ් එනකන් එහා පැත්තෙන් ගිහිල්ලා දන්සල් ටික ඔක්කොම හදලා අපේ ගෙදර ආව මට කතා කරලා මේ වැස්ස යන්න. මේ මුන් දැන් මාව දන්සල් වඳින්න නෑ මුන් මාව කොහෙද එක්ක යනවා. කොහෙ එක්ක යනවද දන්නේ නෑ. ගනින් බං ඕක. ආ පොඩ්ඩක් ඉන්න ඉතින්. ඕක ගනින් තෙමෙනවා. Thank you. ඕක අතේ තියාගෙන ඔබ. ඇතිනේ එක ඇති. එක ඇති එක ඇති. ඕක අරන් නගහන් පල්ල. කට්ටිය අපිට හම්බුණා කඩලයි නූඩල්ස් මික්ස් එක. මේ පේනවද දන්නේ නෑ ගැස් වෙනවා බං. පේනවද? මේ මේ ඔය දිහා පොඩ්ඩක් ඔය අතට. ඒ වහිනවා බං. ඇයි? මොකා? ඔබ කුඩේ ආ. කුඩේ දියන්කෝ. උඩේ කියලා කට්ටිය වහිනවා මේ හොඳටම. ඒ මීට බලයන් ඉස්කයි. මේකේ කොහොම හයි යන්න බෑ. පොඩ්ඩක් උඩේ ඉස්සරහට උට්ට කරන් උට්ට කරන් උට්ට කරන්. නෑ නෑ එහෙම තියන් එහෙම තියන්. මොකද මේ යකෝ? ඔබ දෙපෙන්න කොහෙද යකෝ? ඉස්සරහට යනකොට ගහන්නේ. කොටිලගම පැලමඩුල්ල. ඇයි බං? කට්ටිය අපි කුට්ටපිටිය පන්සල් ආවා මේ හද දවසේ මේ ඔයාලට පේනවා ඇති වැස්ස. මේ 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 ඇඟවල් එහෙම ගන්න දෙයක් නෑ මේ. ඒ මේ කන්ද බයිසිකලයක් දන්නේ නෑ ඒකයි මේ පයින් යන්නේ. කන්ද පේන්නේ නෑ. කන්ද පේන්න ඕන නම් කන්ද බිමින් තියලා පෙන්න අප ඕනේ. විව් එක කොල්ටි අර බලන්කෝ අර රක්ෂිතේම ඔක්කොම පේනවා. විව් එක මොකුත් පේන්නේ නෑ බං. මේ ඉන්න අපිට ආපු සෙට් එක. මේ නම් විව් එක කොහොමද? මේ මේ මෙහා පැත්ත ජකට්කාරයා අපේ වයස. එහා පැත්තේ ඉන්නේ තව YouTube කෙනෙක්. කන්ද වහිනවා. ඇත්තටම ආතල් ගමන වුණාට මර කට්ටක් කන්නේ. ඒ මේ ෆෝන් එකට මොකක් හරි වෙයිද දන්නේ නෑ මම තෙමිලම. පොඩ්ඩකින් මේ පේර ගහපලනේ. ඒ තව මං කලින් ඇවිල්ලා නෑ. මං දන්නේ නැහැ හින්දා කොච්චර දුරද කියලා. තව කොච්චර දුරද තියෙන්නේ? ආව ටිකයි යන්න ඕනේ. ආවටම වඩා. ඒ කිව්වේ මේ පයින් ආපු ටිකද? ඔව් දැන් කන්ද ඉවරයි. දැන් නම් බයිසිකලේ තල්ලු කරගෙන එන්න තිබ්බේ මං. මේ නෑ බ්‍රේක් ගහන්න බෑ. පේර ගහ සෙට් වුණා. මේ මාව නැතුවනේ මේ කලිසම ඒ එහෙම ගමන් නෑ බං පිස්සුද? තේරෙන්නේ නෑ මචං. මේ කලිසම මෙහි චාටර්ලු. ඒක දාන්න එපා. මම දාලා යනවා ගෙදර මාර මීදුම මාර මීදුමක් බං. මීදුම නේ මෙතන කන්න. පේනවා ඇති මේ මූ අයිලාග හයිකින් ගගා එනවා. ඒ වහින හොඳටම. යන්න බැරුව ඉන්නේ මේ. අර වංශවල තියෙන ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් දුරින්. යන්න බෑ මේ ඔයාගේ ඇඳුම් එහෙම පේනවා ඇති මේ. මාර හුලඟක් තියෙන මේ කන්දක් උඩ ඉන්නේ අපි. උඩත් ඇකිලෙනවා. එදා අපි මෙතෙන්ට ඇවිල්ලා ගියා බං. ඇයි අර ලස්සනයි ඒ කැලල. ඔන්න ඔය කැලල තියෙනවා හරියටම. අඩෝ මේ ඇඳුම් ඉවරයි. අපි බට දැන් මේ වගේ තමයි බං. ඒ ගොඩ පාර තියෙනවා. ඒ කුඩ එහෙම ඇකිලෙනවා. අර හුළඟ බං. ඔතන තමයි හුළං කපලා තියෙන්නේ. ඔයාලට වෙනවද හුළඟ? මේ ඔයාලා මාව දන්සල් වදින්න කියලා නේද එක්ක ආවේ? හෙලෝ හෙලෝ. මේ දන්සල් තමයි. මේ දන්සල් තියෙනවා බං අන්න දේ යන්න අන්න වාද්‍ය ඕනේ. මේ මොකද ට්‍රෙන්ඩින් එක නැත්නම් වැඩක් නෑ බං. කට්ටිය අපි සීල් ගන්න යකෝ. බෑ මොකක් කරන්නේ? අත ගැනින්කෝ බං. අත ගැනින්කෝ බං. Okay. එයා මං දැක්කා. ඕනේ දේ මං ගත්තා. නෑ බං. මහා කාශ්‍යප තුමා කාලේ හැදුවේ මේ. මේ ඌ බං මේ කාශ්‍යප. මාර ලස්සනයි. කට්ටිය අපි ආවා. අපි වැන්දා. අපි වැන්දා. තොපි වෙලා තොපි වෙලා. ඔව් ඇවිල්ලා භාවනා කරන්න එහෙම. මාර හොල් මේ පැත්ත මාර ලස්සනයි. ඔව් මාර විව් එකක් තියෙන්නේ බං. මාර විව් නේ පන්සල ලස්සනයි බං. මාර ලස්සනයි. කියන්න වචන නෑ මචං ඒක. හ්ම්? දෙගෙනල්ලෙන් පේන්නේ නෑ බං දැන්. මීදුම බං. මේ වරෙන් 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 මේ අර මගේ ෆෝන් එක. උඹේ ෆෝන් එක නම් ගෙලෙන මං දන්නවා. අන්න බතපන් අන්න අර වෙන්න අඩෝ පේනවා බං. ඔය සෙලවෙන මනස මචං. කෙල්ල ටෝක් කරන්න එපා. අන්න ඒ වගේ ආතල්. එහෙම කියන එක්කෙනා පල්ලේ අර මුල කඩලා දන්සල හිටිය ගෑනු ළමෙක් ටෝක් කරන්න අපිත් එක්ක කියනවා. ඒක අදලා කන්න ඕනේ. ඔය තේරෙන්නේ නෑ. අපි තමයි යන්නේ තමයි ජීවිතේ ගත. බුදු සරණයි කට්ටිය බයිසිකල් ළඟින් සෙට් වෙමු ආපන්. බයිසිකලේ තියෙන තැනට ආවා. දැන් නම් වැස්ස පායලා කුඩා. වැස්ස පායලා වැස්ස කීයක් වහිනවා. පෙන්නන්න පොඩ්ඩක්. පේනවනේ. වැස්ස එහෙම පායලා නෑ මචං. යනකොට නම් කඩලා පාලා ඒක බීලා යමයි. අම්මා නවත්ත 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 නෑ නෑ. පැල්වලට යන එක ක්ලෝස් කම තමයි වැස්සක් එනවා. මේ මම මේක වීඩියෝ කෑල්ල අනිවාර්යෙන් දානවා. මේ මෙයා ඔය කඩලා කන්න ඕනි කියන්නේ අර නංගිව. නංගි තමයි නංගි තමයි. අර නංගි තමයි ජීවිතේ වෙලා ඉන්නේ මෙයාට. ඒ නංගින් තමයි ඔයා කඩලා කන්න ඕනි කියන්නේ දැන් ඔතන. ගලේ ගහනවා තා මොකක් හරි කිව්වොත් ආයෙ හොඳ අත්තර ගනි. ධෝනි තමයි ජීවිතේ. මං නම් කෙල්ල සීන් වල නෑනේ. වීඩියෝ කෑල්ල කැපලා දානවා මගේ මට මොනවා කිව්වා මම මේවා කපනවා. ඒ හින්දා කොහොම මට කෙල්ලෝ සීන් නෑ. නෑ ඉතින් උඹලා මට කියන ඒවා මම මේ වීඩියෝ එකෙන් අයින් කරනවා. අපේවා තියෙනවා. උඹලා ඒවා තියෙනවා. නෑ. ඒ බයකෝ. අපාය වෙන්න එපා. මා මේ පල්ලෙහා දන්සල් නැද්ද මේ පැත්තේ? ඔය නූල දන්සල ඉවර නැද්ද? හරි හරි හරි. හරි යනවා. කට්ටිය මුන් එක්ක නම් බෑ මූව් කරන්න මේ දැන් නූලට සංසලක් තියෙනවා කිව්වා ඒකට දුරයිලු මේ මුන් එක්ක කියන්නේ. මේ වහිනවා බං. මේක තමයි අවුරුදු ඉතින්. ඔව් කරන්න බෑ වහිනවා බං. වෙලා තියෙනවා. මේ ඩ්‍රයිවර් එක්ක බෑ බං. මේකේ බ්‍රේක් උන් නෑ. බ්‍රේක් නම් තියෙනවා බං හොඳේ. ආ බ්‍රේක් ගහන්න බලන්න. ඒ අර ඒ මගේ මූණ. මීට වඩා තව බ්‍රේක් නෑ ඉතින්. අම්මට සිරි මේ බලන්න ලස්සන මේ. ඈ කැමරා එකට අතර ගිහිල්ලා කොහෙද? නෑ නෑ බං. යාලා ටෝක් කරනවා. ෂෝ මට. අඩෝ ප්‍රේමසිරි වැවේ වැහලා. ඉතින් පොඩ බැනවත නනාත නාන බහැම නාන තමයි බයිසිකල්. වැවක් කියලා මුන් ටික කියනවා මේක වැවක් නෑ පොඩි එකන් මේ ප්‍රේමසිරි වැවේ වැහලා ඉන්නේ. මොන ප්‍රේමසිරි? ප්‍රේමසිරි වැවේ වැහලා ඉන්නේ ඡන්ද ඉල්ලනවා පොහොට්ටුවේ. මේක මාරුයි. අඩෝ මේක මරු බං මේක නාන්න බෑද බං? මේ පැත්තට තියෙන හැටි පෙන්නන්න. මේ ළඟට යන්න එපා. පොටේ ගාන බෑ. ඔත් ලවුල් මම අර ලීක් නේ බං වතුර. කඩාගෙන යනකම් මෙහෙම වුණා. මේ වතුර කඳ මචං මේකට ඔරොත්තු දෙනවා ඇති. මේ මේ ෆික්ෂන් ලයින් එක කොහෙන්ද බං? ඈ පිටුල වගේ යන්නේ වෙනවනේ. මේ දැකලා නැත්තම් බලන්න. ගයිස් අපි අන්න අර පැත්තේ ඉඳන් ඉන්නේ අර උඩහා එහා පැත්තේ කන්දේ ඉඳන්. ඔයාලට පේනවද ලස්සනයි? අතර මොකද බං මේ? මාර ලස්සනයි. මෙතන පල්ලෙක් ගියක් තියෙනවා, අර එතන ගියක් තියෙනවා. ඒ මාව වෙවුලනවා හීතලයි බං. මේ එඩින් කාපට් එක හම්බුණා. දැන් ආතල් එකේ චිල් එකේ යන්න තියෙන්නේ. අනේ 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 අනේ. අල්ල බව හැන්ඩල් එක. එපා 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 එපා. අනේ එපා. එපා එපා මේ ඔය දියන්කෝ බයිට් එක. නෑ. දන්සල් නෑ කට්ටිය. පලයන් අපි කන්නේ බිස්කට්. කෙනෙක් දන්නේ මේ මාර කැලේ යන්නේ. මොකක්ද ඇල්ලක් පෙන්නන්න යනවා. අපේ ඇල්ල පෙන්නන්න යනවා හරි. මට ඉන්න බැරුවට ආව මුන් එක්ක කතා කරපුවම. දන්සල් අඳින්න කියලා ආපු වැඳපු දන්සලකුත් නෑ. ඉතින් කකුල තියන්න පේන්නේ නෑ බං. ඔන්න කට්ටිය අපි කිරිඳි ඇල්ලට ආවා. කකුල් ඉවරයි. කූඩැල්ලොත් ඉන්නවා. කටද? කිරිඳි ඇල්ලේ. කට්ටිය අපි කිරිඳි ඇල්ලට ආවා. මචං බයිට් එක කන ගමන් එන්නේ. ආ පේනවා එකෙක් ගිහිල්ලා ඌ මැරෙන්න ආසා ඌ වැඩක් නෑ. ඌ එතනින්ම කපලා දැම්ම. කොරියන්. මේක මට. ඔව් අනේ. වහිනවා බං. වීඩියෝ එක මෙච්චරයි. තව නෑ වහිනවා හොඳටම. නෑ මචං ඇල්ලට යන්න දෙන්නේ නෑ බං. ඔව් අපි මොකද්ද? ඇල්ල පස්සේ ඇල්ල ක්ලෝස්. ඇල්ල විව් පොයින්ට් එක බලන්න යන්න හැදුවා. විව් පොයින්ට් එකට යන්න හැදුවා ඇල්ල බලන්න. අපි ඔය කට්ටිය වීඩියෝ දාලා ඇති උඩ. අපි ඇල්ලේ මැදට ගියා. පල්ලට යන්න. යන්න දෙන්නේ නෑ පහළට යකා කිව්වා. එතන වීඩියෝ ගන්න බැහැ කට්ටිය හිටියා. ටයිම් එක අටයි උදේ. අටේ ඉඳන් පහ වෙනකම් බලන්න දෙන්නේ දැන් 4:53 විනාඩි 7න් ගිහින් එන්න බෑලු. යන්න දෙන්න. නෑ දැන් වැස්සත් එක්ක යන්න බෑ. හරි. දැන් යන්න යනවා ඒවා. කාර් හොඳයි කියලා හිතනවද? ඈ? කාර් එක තිබ්බනම් මටත් කියලා හිතෙනවා කියලා බලද්දි නේද? තෙමිලා ඉන්නේ මචං දැන් නම් සැරටම තෙමිලා ඉන්නේ. පේනව නේද? පේන්නේ නෑ මචං අපිට බැක් අප් එක දාන්න අමාරුයි මෙතන. මෙතන බා. තියෙන විදිහ වල්ලා මාත් ඇතුළට නං හීතලයි. හීතලා කියලා දැනෙනවා අපිට. ඔඩ බෙලි මල්. මෙහෙට සැරයි බං. ඔව් වැස්ස. ආ අපි මොන ගමන් බෙලි මල්. අර බෙලි ආදරියේ මහදු පෙම්වති. කොහොමද? තෙමිලා නේ ඉන්නේ පොඩි. නෑ මගේ කට්ටිය ඉතින් ගිහිල්ලා දැන් ගෙදරට ආවේ. දැන් නම් පොඩ වැස්ස පායලා පේනවා ඉතින් වහිනවා වැහැලා දැන් වැස්ස පොඩ අඩු වෙලා පායලා. ඉතින් තාම වර්ෂයක් දැම්මේ නෑ. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා notification bell එක ඕල් press කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්..